ලෝකයේ විවිධ රටවල පෞද්ගලිකත්වයට හානිකර ලෙස සමාජ මාධ්‍ය යොදා ගැනීම වැළැක්වීමට පියවරගෙන තිබේ. ශ්‍රී ලංකාවේද එවැනි පියවර කඩිනමින් ගත යුතුයයි මෙම ගරු සභාවට මම යෝජනා කරමි. අපි දැක්ක ඇමරිකාව හෙට අනිද්දාට TikTok තමන්ගේ රටේ තහනම් කරන්න යනවා. මේ සමයෙන්ද සිද්ධ වෙන සිද්ධිය පිටිපස්සෙත් මේ ක්‍රියාත්මක වීම පිළිබඳව අදටත් අපි විශ්වාස කරනවා. අපිට ඒක බොහෝ තුරට අවම කරගන්න තිබුණා. මේ සමාජ මාධ්‍ය මේ තරම් නිදහසේ පාවිච්චි කරන්න එදා පුළුවන්කමක් තිබුණේ නැත්නම් සමාජ මාධ්‍යාලා හෝ මේ මාධ්‍ය අවකාශය කිසි ලෙසකත් අපිට නීති රීති තුළ විතරක්ම පාලනය ගන්න පුළුවන්කම ලැබෙන්නේ නැහැ. මේක වාරණයක් ගැන කාරණාවක්, මේක නියාමනයක් විය යුතුයි කියන කාරණාව තමයි එතුමාගේ යෝජනාවේ හරය විදියට මා පෞද්ගලික විශ්වාස කරන්නේ. සමහර අවස්ථාවල අපිට අකමැත්තෙන් වුණත් නීති පැනවීමේ අවශ්‍යතාවයක් අද මේ සභාව තුළ යම් සාකච්ඡාවක් දැන් ආරම්භ වෙලා. නමුත් මම හිතනවා අපි කළ යුතුවන් අපිට පුළුවන් වෙන්න ඕනේ ස්වයං වාරණයක් තුළ අනිකාට ගෞරව කරමින් මේ සමාජ මාධ්‍ය නිසි පරිදි පාවිච්චි කරන්න. දේශපාලන නායකින්ට තීන්දුවක් තීරණයක් ගන්න බෑ, කරන හොඳ වැඩක් සමාජ මාධ්‍යයට යොමු කරන්න බෑ. නිලධාරියෙක් ගත්තහම මොනවා හරි කරපු හොඳ වැඩක් සමාජ මාධ්‍යයට යොමු කරනකොට ඒක විවේචනය කරන්න පටන් අරන්. ලොකු ගැටලුවක් ඇත්තරම. මං හිතන්නේ ගරු ඇමතිතුමාගෙන් අපි ඉල්ලීමක් කරනවා ගෞරවයෙන් කඩිනමින් නීති සම්පාදනය කරගන්න අවශ්‍යම කරන මොහොත. SL සර්ට් ආයතන එහෙම නැත්නම් ශ්‍රී ලංකා පරිගණක හදිසි ප්‍රතිචාර සංසදයේ තමයි මේ සඳහා නියාමනය කිරීමට කටයුතු කරන්නේ. ඒ සඳහා වැඩපිළිවෙල ක්‍රියාත්මක කරන්නේ. ඒක නියාමනය කිරීමේ ඉතාමත් වැදගත් කාරණාවක්. අපිට අවශ්‍යතාවය තියෙනවා මේක අන්තර්ජාල නිර්පදිතතා පනත, එහෙම නැත්නම් ඔන්ලයින් සේෆ්ටි ඇක්ට් එක ගේන්න. මේ පනත ගෙනීම සඳහා පාර්ලිමේන්තුවට මේ පනත ගෙනීම සඳහා සහයෝගය ලබා දිය යුතුයි කියන එක මම මේ අවස්ථාවේ සඳහන් කරනවා.